Welcome to Ethihack YouTube channel. හොඳයි වෙල්කම් කියලා පිළිගන්නවා අපේ එතිහැක් කියන YouTube channel එක වෙත. අද අපි කරන්න යන්නේ අපි කලින් සඳහන් කරපු lab environment එක යටතේ තියෙන virtual machine එකක් වෙන Kali Linux install කර ගැනීම පිළිබඳව. Kali Linux මොකද්ද මේ Kali Linux කියන්නේ? Kali Linux කියන්නේ ගොඩක් tools pre install කරලා තියෙන hacking වලට යොදා ගන්න පුළුවන් ගොඩක් හොඳ OS එකක්. ඔෆෙන්සිව් සිකියුරිටිලා තමයි මේක පබ්ලිෂ් කරලා තියෙන්නේ. හරි. අපි දැන් වීඩියෝ එකට යන් කොහොමද Kali Linux install කරගන්නේ virtual box වල කියලා. හරි. මම use කරන්නේ virtual box. හරිද? ඔයාලා VMware වගේ වෙන workstation player එකක් use කරගන්න පුළුවන්. මම use කරගන්නේ මෙන්න මේ Oracle VM virtual box කියන එක. මේක තමයි අපි virtual box එක විදිහට use කරගන්නේ. හොඳයි. අපි දැන් බලමු virtual box එක download කරගන්නේ කොහොමද කියලා. මෙතන ගහනවා virtual box කියලා. ඊට පස්සේ මේ මෙතන ලොකු නිල් පාට එකේ ගිහිල්ලා download කරගන්න පුළුවන්. නැත්නම් මෙතන මේ downloads කියන tab එකට ගිහලා downloads කරගන්න පුළුවන්. මම මෙතන click කරනවා. ඊට පස්සේ Windows නම් Windows download කරගන්නවා. Mac OS නම් Mac OS වෙන Linux distribution එකක් තියෙනවා නම් ඒක. මම මේවා කලින් සඳහන් කෙරුවා. ඔයාලා Windows නම් මෙතන Windows එක click කරලා download කරගන්න. මේ මෙතන තියෙන extension pack එකක් download කරලා තියාගන්න extension එක. ඒක මම ඔයාලට එතන මොන හරි අඩුපාඩුවක් මොන හරි නොතේරුණු තැනක් තියෙනවා නම් මේ මගේ කලින් lab environment යටතේ දාලා තියෙන වීඩියෝ එක පොඩ්ඩක් refer කරලා බලන්න. හරි. අපි දැන් බලමු Kali Linux downloads කරගන්න යන්නේ කොහොමද කියලා. මෙතන මම ගහනවා kali.org/downloads කියලා. එතකොට කෙලින්ම downloads කියන tab එකට යනවා. ඔයාලට මෙතනින් කරන්න පුළුවන් මේ මෙතනින් ගිහිල්ලා අදාළ මේ documentation එක follow කරලා මේ torrent වලින් හරි direct හරි මේ මෙතන virtual box image එක download කරගන්න පුළුවන්. ඒක virtual box වලට දීලා තියෙන image එක. මම අද කරන්න යන්නේ ISO image එකක් download කරගන්න විදිය. එතකොට dual boot කරගන්න උනත් පුළුවන් වෙන හින්දා එහෙම වාසියක් තියෙන හින්දා මම ISO image එක download කරගන්න විදිය තමයි කියලා දෙන්න යන්නේ. මෙතනින් ඔයාලට download කරගන්න පුළුවන් complete offline installer එක. 2021 තියෙන. මෙතන ඔහොම ක්ලික් කරපු ගමන් ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා. මම මේක ඩවුන්ලෝඩ් කරන එක අයින් කරනවා. මේ මොකද මම ඩවුන්ලෝඩ්ස් කරලා තියෙන හින්දා. හරි. මගේ virtual box තියෙන image එක මම පෙන්නන්නම් ඔයාලට. my image එක තියෙන this PC වල new volume E එකේ ISO කියන එකේ තමයි මේ Kali Linux කියන 2021 කියන OS එක ISO image file එක තියෙන්නේ. හරි අපි දැන් බලමු කොහොමද මේක virtual box වල install කරගන්න කියලා. හරි. ඉස්සෙල්ලාම මම virtual box කියන එක open කරගන්නවා. virtual box කියන එක open කරගන්නවා. open ගිහලා new කියන tab එකට යනවා. new කියන එකේ මම මෙතන දානවා Kali. ඔයාලා ඒකට හරියන නමක් දාගන්න. මම දාගන්නවා machine folder එක ඔයාලට කොතනද create කරගන්න ඕනේ කියන එක දෙන්න. මම මෙතන new folder එකක් හදලා ඒ නමම වෙන්න ඕනේ වෙන නමක් උනාට එහෙම ප්‍රශ්නයක් නැහැ. මම මෙතන type එක Linux කියලා දෙනවා. මෙතනින් දෙනවා මම Debian කියලා දෙනවා 64 bit කියලා. ඊට පස්සේ මම next කරනවා. මෙතනින් මගේ RAM එක 16GB තියෙන හින්දා මම
8GB වගේ RAM එකක් දෙනවා අවුලක් නැති හින්දා. මේක ඩිෆෝල්ට්ම තියලා මම ක්ලික් කරනවා. මේකත් ඩිෆෝල්ට්ම hard disk type එක ඩිෆෝල්ට්ම තියලා next කරනවා. මෙතන dynamically allocate fixed allocate මම dynamically allocate ගැන කලින් සඳහන් කරලා තියෙනවා. මම මෙතනත් කියන්නම්. dynamically allocate කියන්නේ ඒකට අපි ස්පේස් එක දැන් උදාහරණයක් විදිහට ගමු මෙගා GB 100ක් දීලා තිබ්බොත් ඒක GB 100 යූස් කරගන්නේ අපි ස්ටෝර් කරන data ප්‍රමාණය අනුව. ඒ කියන්නේ ෆික්ස් සයිස් එකක් නෙමෙයි. දැන් GB 20ක ස්ටෝර් කරනවා නම් එතන අපේ local disk එකේ ඉඩ පිරෙන්නේ GB 20යි. ෆික්ස් සයිස් එකක් තිබ්බොත් එහෙම ඒ GB 100ම එයා වෙන් කරලා දෙනවා. මේකේ පොඩි අවාසියකට වාසියකට තියෙන්නේ ෆික්ස් සයිස් එකේ පොඩ්ඩක් ස්පීඩ්ස් වෙනවා. එහෙම ලොකුම අවුලක් නැහැ. වැඩක් කරගන්න පුළුවන්. ඒ හින්දා මම dynamically allocate එකක් දෙනවා. හරි. මෙතනින් මම දෙනවා 100GB දෙනවා. ඊට පස්සේ මම create කරගන්නවා. create කරලා මම යනවා ඒකේ settings වලට. settings වලට ගිහිල්ලා මෙතන advanced වල share clipboard එක දාගන්න bidirectional, drag and drop එකක් දාගන්න bidirectional. ඊට පස්සේ මේවා එහෙම තියාගන්න. system එකේ processor එක 2 වගේ දාගන්න. acceleration default තියන්න. display එකත් video memory එක full දාන්න අවුලක් නැහැ. මෙතන storage එකෙන් Kali Linux එක තෝරන්න පුළුවන්. මෙතන bridge adapter කියන එක දාගන්න. ඊට පස්සේ මෙතන automate select වෙනවා අපේ adapter එක. USB share clipboard මේවා defaultම තියන්න. ඔය විදිහට අපි settings ටික හදා ගන්නවා. හරිද? දැන් අපි යමු machine එක start කරන්න. මුලින්ම headless start එකක් දෙන්න. ඊට පස්සේ මෙතනින් මම ඉස්සෙල්ලා අතනින් choose කරපු නැති හින්දා මම මෙතනින් select කරනවා මගේ Kali Linux එක. Kali Linux එක select කරලා මම choose දෙනවා. choose දීලා මම start දෙනවා. මුලින්ම අතනින් bootable එක found උන් නැති හින්දා තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. දැන් දෙවෙනි පාර start කරද්දී ඒක අවුලක් වෙන්නේ නැහැ. මුලින්ම මං අතන කරපු වැරද්දට තමයි, ඒ කියන්නේ අතනින් image එක තෝරපු නැති එකට තමයි එතන ඒ විදිහේ දෙයක් උනේ. ඔයාලා පුරුදු වෙන්නේ එතන select කරගන්න. මම අර මොකද්ද වෙන්නේ කියලා පෙන්වන්න උවමනාව තිබ්බ හින්දා තමයි මං අතනින් select කරුවේ. අතනින් image එක කිව්වේ මෙතනින් image එක දැන් නම් image එක select වෙලා තියෙන්නේ. ඔව් දැන් image එක select වෙලා තියෙන්නේ. එතනින් image එක මම මෙතනින් කලින් select කරපු නැති නිසා තමයි අර විදිහේ error එකක් ආවේ. හරි. ඒකත් අපි දැන් දන්නවා. ඊට පස්සේ මම මේකේ graphical install එකට යනවා. graphical install එකට යනවා. මම full screen දාගත්තා. graphical install එකට යනවා. ඉංග්‍රීසිම දෙන්න. මම United States කියලා default විදිහට දීගෙන යනවා. ඔයාලා එතන ආසියා තෝරලා ශ්‍රී ලංකා තෝරගන්න පුළුවන්. මම default දීගෙන යනවා. හරි. detect and then load installing components from installation media. ඔකත් යනවා. හරි. මම කලින් සඳහන් කරා, කලින් වීඩියෝ වලත් මම සඳහන් කරා එක වැදගත් දෙයක් කොහොමද රිසර්ච් පේපර් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඒක පොඩ්ඩක් මම කලින් ලැබ් එන්වයරන්මන්ට් එක බලන්න. එතන මම කියලා තියෙනවා රිසර්ච් පේපර් කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න කියලා. රිසර්ච් පේපර් රිෆර් කරන එකෙන් ගොඩ දැනුමක් එනවා. ඒ හින්දා ඒක පොඩ්ඩක් බලලා කොහොමද රිසර්ච් පේපර්ස් ඩවුන්ලෝඩ් කරලා අපි යූස් කරගන්නේ කොහොමද කියලා මම ඒකේ සඳහන් කරලා තියෙනවා. detect network hardware. හරි. ඔකත් ඔහම ගියපුවායිකෝ. configuring the network with DHCP. host name එක මම කාලි කියලාම දෙනවා. domain name එක මම හිස් තියලා leave වෙනවා. full name එක මම සුපුන් කියලා දෙනවා. මේ root password එක
ඕක තමයි රූට් පාස්වර්ඩ් එක වෙන්නේ. ඒක පොඩ්ඩක් මතක තියාගෙන ඉන්න. අපි එතකොට ගෲප් එකකට ඇඩ් කරද්දි මොනවා හරි sudo privilege ගද්දි ඒ කියන්නේ මේ ඇඩ්මිනිස්ට්‍රේටර් Windows වල ඇඩ්මිනිස්ට්‍රේටර් වගේ මේක කියන්නේ sudo privilege කියලා. මේ වගේ ඇඩ්මිනිස්ට්‍රේටර් privilege ගද්දි මේ ඒ පාස්වර්ඩ් එක ඕන වෙනවා. තව ගෲප් එකක් හදද්දි ඕන වෙනවා. guided use entire disk දෙන්න. ඊට පස්සේ මේ විදිහට දෙන්න. ඕකේ දෙන්න. all files in one partition. ඒක දෙන්න. next කරන්න. ඊට පස්සේ finish partitions write changes disk එකත් finish දෙන්න. ඒක yes කරලා continue දෙන්න. ඔහොම install එක යනවා. ඔහොම ඉන්ස්ටොලේෂන් එක යන අතර මම අර පෙන්වන්නම් කොහොමද මේ රිසර්ච් පේපර් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. IEEE Explorer එකට යන්න. IEEE Explorer එකට ගියාට පස්සේ මම මේ කලිනුත් කීවා අලුත් කෙනෙක් ඉන්නා නම් අර වෙලාවත් යන හින්දා මම මෙතන කියලා දෙන්නම්. මෙතන මම සයිබර් සිකියුරිටි වලට ගොඩක් ආස හින්දා මම සයිබර් සිකියුරිටි කියලාම ගහනවා. අරක යනවා. ඊට පස්සේ මෙතන තියෙන ජර්නල්ස් තියෙනවා, කන්ෆරන්ස් තියෙනවා. මේ ලොක් වෙట్లా තියෙනවා ඩවුන්ලෝඩ් කරන ෆ්‍රී අවైలබල් ඒවත් තියෙනවා. පොඩ්ඩක් සර්ච් කරලා බලන්න මේ ලොක් වෙట్లా තියෙනවා ගන්න ක්‍රමයක් තියෙනවා. එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. ඒ එක්ස්ටෙන්ෂන් එක මේක තමයි එක්ස්ටෙන්ෂන් එක. ඕක නෙමෙයි. මේක තමයි එක්ස්ටෙන්ෂන් එක. ඕක එක්ස්ටෙන්ෂන් එක ඩවුන්ලෝඩ් එක්ස්ටෙන්ෂන් එක දාලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. දැන් අපි බලමු. හරි මේ ටිකත් එන හින්දා මම එක්ස්ටෙන්ෂන් එක යූස් කරගන්න විදිහම කියන්නම්. ඒක ඩවුන්ලෝඩ් කරගන්න විදිහ. මේකට යන හැම රිසර්ච් පේපර් එකම හැබැයි ඩවුන්ලෝඩ් කරගන්න බෑ මේ විදිහට. මේ මෙතන DOI කියන එක සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා get by DOI දෙන්න. මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන ගිහලා ඔහොම ඩවුන්ලෝඩ්ස් දීලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒක. ඒකත් ගොඩක් වටින හින්දා මං නැවත පාරක් කියලා දුන්නේ. හරි. අපේ බේස් සිස්ටම් එක ඉන්ස්ටෝල් වෙනවා. අපි බේස් සිස්ටම් එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් softwares ටික ඉන්ස්ටෝල් වෙනවා. හරි මේ විදිහට දීලා continue දෙන්න. ඊට පස්සේ software ටික ඉන්ස්ටෝල් වෙනවා. දැනට විනාඩි 5ක් 6ක් ඇතුළත වගේ භාගයක් ඉන්ස්ටෝල් වෙලා දෙනවා. software ඉන්ස්ටෝල් වෙන්න තමයි ටික වෙලාවක් යන්නේ. ඒ හින්දා බලන්නෙමු ටිකක්. දැන් software ටික ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. විනාඩි හරියටම කියනවා විනාඩි 17ක් විතර ගියා. කියන්නේ මැද ඉඳලා half ඉඳලා විනාඩි 17ක් විතර ගියා ඉන්ස්ටෝල් වෙන්න software ටික. software ටික ඉන්ස්ටෝල් වෙන්න තමයි ටික වෙලාවක් යන්නේ. base system එක නම් ටක් ගාලා ඉන්ස්ටෝල් වෙනවා. ඔයාලගේ PC එකේ performance අනුව ඒක depend වෙනවා. හරි. graph bootloader install වෙනවා configure වෙනවා.
යස් දෙනවා මං. finishing installation. පොඩ්ඩක් බලන්න අවසාන ටික යන්නේ. මම ඉස්සරහට මෙන්න මේකත් එක්ක ඇල්ෆා ඇඩැප්ටර් එකක් තියෙනවා මන් ළඟ. ඒකත් එක්ක ඉස්සරහට ලොකු වැඩක් කරන්න බලාපොරොත්තු වෙනවා. කාල් ලිනක්ස් එක්ක. ඉස්සරහට අපි කතා කරමු ලිනක්ස් වල ෆයිල් පර්මිෂන්, ෆයිල් ස්ට්‍රක්චර් එක, කොහොමද Wi-Fi එකට ඇක්සස් ගන්න, ඒ වගේ දේවල් ටිකක් කතා කරමු. ඔව් ඉන්ස්ටෝලේෂන් එක ෆිනිශ්ඩ්. මම කන්ටිනියු කියන එක ක්ලික් කරනවා. අපේ වැඩේ අවසානයට ගොඩක් ළඟයි. අවසානට ආයෙ බූට් වෙනවා මැෂින් එක. කැප්චර් කරගන්නද කියලා අහනවා. ඊට පස්සේ එන්ටර් දෙනවා මම. කාල් ලිනක්ස් ලෝගෝ එක වැටෙනවා. අපි ඉස්සරහට කතා කරමු කාල් ලිනක්ස් ගැන. කොහොමද බේසික් කමාන්ඩ්ස් ටර්මිනල් එක වැඩ කරන්නේ, කොහොමද පැකේජස් ඉන්ස්ටෝල් කරගන්නේ, කොහොමද ඒවා කන්ෆිගර් කරගන්නේ, ඔය ටික කතා කරමු. අපේ සිස්ටම් එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ෆුල් ස්ක්‍රීන් මොඩ් එකට සපෝට්. එහෙම සපෝට් කරුවේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න. ඒකටත් පොඩි වැඩ වගේක් තියෙනවා කරන්න. එතකොට ඒකත් ඒරර් එකත් හදාගන්න පුළුවන්. එහෙනම් අපි කාල් ලිනක්ස් ඉන්ස්ටෝල් කරලා ඉවරයි. ඊට පස්සේ අපි බලමු බේසික් කමාන්ඩ් ටර්මිනල් එක වැඩ කරන්නේ කොහොමද පැකේජස් ඉන්ස්ටෝල් කරගන්නේ ආදී ගොඩක් දේවල් තියෙනවා. ගොඩක් නොලෙජ් එකක් ෂෙයා කරගන්න මම බලාපොරොත්තුෙන් ඉන්නවා. එහෙනම් good luck, stay safe, subscribe my channel and share others.